ගේට් පාස් එකක් ස්කෑන් කරන්නේ කෙසේදැයි බලමු. පළමුව ඔබගේ යූසර්නේම් සහ පාස්වර්ඩ් භාවිතා කර සිස්ටම් එකට ලොග් ඉන් වෙන්න. ලොග් ඉන් වූ පසු ඔබේ ලොකේෂන් ඇක්සස් එනේබල් කර ප්‍රොසීඩ් මත ක්ලික් කරන්න. ඉන්පසු ඔබව මේන් පේජ් එකට යොමු කෙරේ. එතැනින් ස්කෑනින් ඔප්ෂන් එක විවෘත කරන්න. දැන් ඔබේ උපකරණය භාවිතයෙන් බාකෝඩ් එක ස්කෑන් කරන්න. ස්කෑන් කිරීමේදී කිසියම් ගැටලුවක් ඇති වුවහොත් බාකෝඩ් අංකය මැනුවලිද ඇතුළත් කළ හැකිය. සිස්ටම් එක ස්වයංක්‍රීයව බාකෝඩ් එක හඳුනාගෙන ප්‍රොසෙස් කරනු ඇත. ඊළඟට ඔබේ නම සහ දුරකථන අංකය ඇතුළත් කරන්න. අවසන් වූ පසු සබ්මිට් මත ක්ලික් කරන්න. සබ්මිට් කිරීමෙන් පසු බාකෝඩ් එක සාර්ථකව ස්කෑන් කර ඇති බව දක්වන තහවුරු කිරීමේ මැසේජ් එක දිස්වනු ඇත. කරුණාකර සලකන්න බාකෝඩ් එක අවලංගු නම් එරර් මැසේජ් එකක් දිස්විය හැකිය.